බොන්සයි සිලොන් YouTube නාලිකාවේ සියලුම දෙනා හා බොන්සයි සිලොන් Facebook සමූහයේ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද තවත් අලුත් දවසක අපි අලුත් වීඩියෝ එකක් කරන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. බලමු අපේ වීඩියෝ එක අද මොන වගේ එකක්ද වෙන්නේ කියලා. හරි. මම ඔයාලට මගේ කලින් නිර්මාණයකදී කරා මේ කොහොමද ගඟ වැරැල්ල නිර්මාණයක් කරන්න කියලා මේ ඔයාලට ඒ හදාපු නිර්මාණය තමයි දැන් ඔයාලට මේ පේන්න තියෙන්නේ. එතකොට තිබ්බ ගහේ විදියයි දැන් විදියයි ඔයාලා කලින් වීඩියෝ එක මගේ බැලුවා නම් ඔයාලට තේරෙවි. එතකොට ගොඩ දෙනෙක් අපිට අහලා තිබ්බා මේ ගස්වල මේ පෑඩ් හදාගන්නේ කොහොමද කියලා. එතකොට මම අද ඔයාලට මේ කියලා දෙන්න හදන්නේ මේ පෑඩ් නිසියාකාරව කප්පදු කරන්නේ කොහොමද කියලා. මම එතකොට පෙන්නන්නම් මම තවත් නිර්මාණයක් කරගත්තා. ඉන්ෆෝමල් අපරයිට් විදිහට තමයි මේ ගහ මම හදාගන්න හිතන් ඉන්නේ. ඉතින් ඇත්තම කිව්වොත් මේ ගඟ වැරැල්ල කියන ගහ ඇත්තටම කිව්වොත් බොන්සයි කරන්න ඉතාමත්ම උචිත ගහක් කියලා මම කියන්න පුළුවන්. මොකද අපිට ගොඩ දෙනෙක් බලාපොරොත්තු වෙන අඩු කාලයෙන් ගහක් නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ පැලයක් ඔයාගේ නිර්මාණය සඳහා යොදාගත්තොත්. එතකොට මම මේක හතර තුරට පෙන්නන්නම් මේ වගේ මේ අතු කොහොමද වැඩ කටයුතු කරන්න කියලා කප්පාදු කරන්න කියලා. ඒත් එකම අපි බලමු ඊළඟ නිර්මාණේ මම තවත් නිර්මාණයක් ඒකම හදාගෙන ගියා. ලී රටේ විදිහට තමයි මම ඒක හදාගන්න තීරණය කරේ. නමුත් දැන් මම කලින් නිර්මාණය කරාට වැඩිය මම පසු වෙනස්කම් වගේක් කරලා තියෙනවා. මේ පැත්තෙන් ඔයාලට අතු අරන් තියෙනවා. මේ අතු මම අරගත්තේ වෙනම හැදෙන්න ඇරලා ආපහු මේ පැත්තට නිර්මාණය කරන්න. ඒතකොට මේකෙත් ඔයාලට බැලුවාම පේනවා මේ කොහොමද මේ පෑඩ් එක පොකුරක් විදිහට උඩට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඇත්තටම මේකේ රහස තමයි මේවා නිසි කලට කප්පදු කරන්න ඕනේ. ඒ කප්පදු කිරීමෙන් තමයි මේ වගේ ඝනකම් පෑඩ් එකක් හදාගන්න පුළුවන් ඉන්නේ. දැන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ මේ කප්පදුවක් අපි කොහොමද හරියට කරගන්නේ කියන එක. මේ පේනවා මේ කඳෙන් ආපු මේ චූටි අතු කෑල්ල. එතකොට අපේ මේ මුල් මේ ගඟ වැරැල්ල කියන ගස්වල මෙන්න මේ වගේ අතු කෑල්ලක් තමයි මුලින්ම එන්නේ. අපි ඇත්ත කැපුවාම තමයි හරස් අතු නිර්මාණය වෙන්නේ. දැන් ඔයාලට පේනවා මේ ඉස්සරට හරස් අතු නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට මම හිතනවා බොහොම පැහැදිලිව ඒවා පේනවා කියලා. මේ හරස් අතු නිර්මාණය වෙලා මට අවශ්‍ය පරිදි මේ අතු දික් වුණාම තමයි මේ අගිසි මේ අතු වල අගිසි කපලා දාන්නේ. එතකොට තමයි මේ අතු මෝරලා ආයෙත් මේ අතු වලින් හරස් අතු නිර්මාණය වෙන්නේ. ඉතින් ඔය ආකාරයකට තමයි මේ සම්පූර්ණ පෑඩ් එකක් නිර්මාණය වෙන්නේ. ඒතර මම පෙන්නන්නම් මේ තියෙන්නේ එහෙම කඳෙන් ආපු අත්තක් මේ පේන්න තියෙන්නේ. මේ අත්ත දැන් මම කපපු හින්දා මේ හරස් අතු ලීලලා තියෙනවා. එතකොට මට මේක තව චුට්ටක් දික් වෙන්න ඕනේ. ඉතින් මම ඒත් මේ ගානෙන් කපනවා. මෙතන මේ හරියට අතු වෙනවා. එතකොට මේ ඉතින් කැපුවාන් පස්සේ ඊළඟ අතු ටික නිර්මාණය වෙනවා. ඉතින් ඔය ආකාරයට තමයි මේ තට්ටුව නිර්මාණය කරගන්නේ. දැන් ඔයාලට මේ උදාහරණයකට පේනවා මේ තට්ටුව කොහොමද හැදිලා තියෙන්නේ කියලා. එතකොට මම අර කියපු විදිහට තේරෙනවා ඔයාට කොහොමද මේ තට්ටුව අතු බෙදලා තියෙන්නේ කියලා. මේක සාමාන්‍ය වලට සතියෙන් සතිය කප්පදු කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ උඩට එන අතු ටික මෙන්න මේ ආකාරයට හැමදේම කපන්න විතරයි ඔයාට ඕනේ. ඊට පස්සේ ආයේ ඔයාට බලන් ඉන්නකොට ආයේ අතු දානවා. එතකොට ඔයාට ඕන හැඩතලයට ගන්නකොට ඔයාට ඕන හැඩයට ඔයාට අවශ්‍ය පරිදි වටෙන් කප්පදු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. රවුමට නම් රවුමට, කොටුවට නම් කොටුවට. ඒ ආකාරයට ඔයාට කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දළු ටික තමයි මම දැන් වෙන වශයෙන් කපලා අයින් කරන්නේ. ඉතින් එතකොට මෙන්න මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. එතකොට මේ ආකාරයේ එකක් නිර්මාණය කරන්න අපිට හම්බෙන මුල් අදියර තමයි මේ තියෙන්නේ. කඳේ මුලින් මම මේ අත්තක් අරන් තිනවා. මේ අත්ත දැන් ලස්සනට බෙදලා තිනවා. ඔයාට පේනවා. ඉතින් මේක තව කාලයක් යනකොට මම හරවලා මට අවශ්‍ය පරිදි ගන්නවා. ඉතින් එහෙම ආකාරයට තමයි මේ ගඟ වැරැල්ල පැලයක පෑඩ්ස් අපි හරියට නිවැරදිව යොමු කරගන්නේ. ඊට අමතරව මේ જાති අතු දැම්ම නවන්න අවශ්‍යතාවයක් නැහැ. වය කරනකොට ඒක පසු කාලිනව මම පෙන්වන්නම්. ඒකත් ඉතින් වයර් එකේ ප්‍රමාණය අනුව අපිට ගහේ අතර තෝරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මට ප්‍රධානම ඕන වුණේ ඔයාලට මෙන්න මේ කරුණු ටික පෙන්වන්න. ඉතින් මේ කරුණු ටික තමයි මට ඔයාලට පෙන්න ගන්න අවශ්‍ය වුණේ. හරි. දැන් මම ඔයාලට මම ඉස්සෙල්ලා ගහේ පෙන්නුවා අතු ටික කොහොමද කපා ගන්න කියලා. ඉතින් ඒ වගේ කපාගෙන තමයි මේ වගේ මේ පොඩි තට්ටු නිර්මාණය කරන් තියෙන්නේ. මේවා නිතරම මෙහෙම කපාගෙන යන්න මේක ඝනකම් තට්ටුවක් බවට නිර්මාණය වෙනවා. මගේ මුල්ම ගඟ වැරැල්ල වෙන පින්සෙප්ට් එක මම මුලින්ම ඔයාලට පෙන්නුවා. ඒ ගහේ නිර්මාණය වෙලා තිබ්බ ඒ හැදෙන්න ඒ කාලයේ ලොකු කාලයක් ගියේ නෑ. ඉතින් මම ඔයාලට highly recommend කරනවා මේ බොන්සයි සඳහා මේ ගඟ වැරැල්ල ගස් ගන්න කියලා. එතකොට ඔයාලා දැනට මම මේ හදලා තියෙන ගසුත් බොන්සයි ගහක් වෙන්න තරම් තාම සුදුසුකම් නැහැ. ඒකින්ද වරදව වටහා ගන්න එපා. ප්‍රී බොන්සයි ගණේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා සාමාන්‍ය අපේ සමූහයත් එක්ක එකතු වුණා නම් දන්නවා කොහොමද නියම බොන්සයි ගහක් හඳුනගන්නේ. කොහොමද නියම බොන්සයි ගහක ගති ලක්ෂණ කියන එක ඔයාලා දන්නවා. එතකොට මේවා තාම බොන්සයි වෙමින් පවතින ගස්. ඒ නිසා වරදවා
වටහා ගන්න එපා. මම නැවත වරක් කිව්වේ නිසායි. ඉතින් මේකෙත් අර විදිහටම අතු ටික කප්පාදු කරන් යන්න හැකියාවක් තියෙනවා. මම මේකේ ට්වින් ට්‍රංක් එක විදිහට තමයි ගන්න තීරණය කරේ. මේකේ මුල් දෙකක් තිබ්බ හින්දා ඒ වුණාට ඒකට මම මුල පද්ධතිය තව පොඩ්ඩක් වර්ධනය වෙන්න තමයි මේ කෑල්ල දාලා තිබ්බේ. නමුත් ට්වින් ට්‍රංක් එකේදී ගස් කඳන් දෙකක් එන්න ඕනේ. නමුත් මේකේ හැම කඳන් දෙකක් නැහැ. මේකේ මම මුල තමයි දෙකකට ගන්න හදන්නේ එක ගහක් හැදෙන විදිහට. මම ඒක දැනට මේ කවර එකකින් වහලා තියෙන්නේ. හැබැයි මුල වර්ධනය ටිකක් මදි හින්දා ඒක ඝනකම් කරන්න තමයි මේ පැත්තට මේ වහලා තියෙන්නේ. ඉතින් අද අපි ඔයාලට මේ කියලා දුන්නේ කොහොමද ගඟ වැරැල්ල පැරේක පැඩ්ස් නිර්මාණය කරන්න කියලා. හරි. දැන් අද ඔයාලා දැක්කා අපේ වීඩියෝ එක අපි කොහොමද කරේ කියලා. ඉතින් අපි වෙනදා වගේම ඔයාලට වැදගත් දෙයක් තමයි ගෙනාවේ. ඉතින් අපේ වීඩියෝ හොඳයි නම් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඊට අමතරව ඔයාලට පුළුවන් කැමති කට්ටිය ඉන්නවා නම් අපේ Facebook සමූහයට සම්බන්ධ වෙලා ඔයාලා දන්නේ නැති දේවල් අලුත් දේවල් ඉගෙන ගන්න. ඉතින් මම මෙතන නතර වෙනවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.